ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම ටෙක්සර් ගේ YouTube channel එකට ඉතින් මේ Python programming lesson series එකේ 29 වෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අපි සෑහෙන කාලයකට පස්සේ Python programming lesson එකක් කරන්නේ මේ මොනවද නැහැ මාස දෙකකින්ද තුනකින්ද මන් දන්නේ නැහැ. anyway කොහොම හරි අද අපි වැඩි පටන් ගමු Python programming. right. ඉතින් ඔයාලා අන්තිම වීඩියෝ එක අපි මීට කලින් අන්තිමටම කරේ nested if එක අපි if conditions ගැන තමයි අපි කතා කරේ. සම්පූර්ණයෙන්ම if conditions ගැන කතා කරලා ඉවර කරා. nested if එක logical operators use කරන විදිය ගැන තමයි අපි කලින් වීඩියෝ එකේදී කතා කරේ. ඉතින් ඒ වීඩියෝ එක කරේ ඇත්තටම Parrot OS එකේදී. Parrot කියන්නේ Linux distribution එකක්. ඉතින් මේ වීඩියෝ එක කරන්නේ Linux distribution එකක් මතම තමයි. ඉතින් ගොඩක් විශේෂයි. කමන්නේ. කොහරි OS දෙකක තමයි මේ කලින් වීඩියෝ සහ මේ වීඩියෝ දෙකම කරන්නේ. කලින් ඉදි කරේ Parrot OS එකේ තමයි ඒ වීඩියෝ කරේ. මේක නම් Deepin OS එකේ. right කමන්නේ. anyway අපි එහෙනම් අද වැඩේ පටන් ගමු. අපි fresh විදිහට පටන් ගමු අද වැඩේ. folder එකක් හදාගෙන වැඩේ පටන් ගමු. right ඉතින් මම මුලින්ම terminal එක open කරගන්නම්. folder එකක් හදාගෙන අලුත් ෆයිල් එකක් ක්‍රියේට් කරගන්න. right මම මුලින්ම ටර්මිනල් එක ඕපන් කරගන්නම්. අපිට පුළුවන් මෙතන launch එක අපි මම කියන්නේ නම් start menu එක කියලා. මොකද අර Windows වලදී පුරුද්දට ක්ලික් කරලා ටර්මිනල් ඕපන් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් alt shift t press කරලා මොනවද නැහැට key combination එක කොහොම හරි keys තුන තමයි මෙතන press කරන්න නැත්තේ. කොහොම හරි terminal එක open කරගන්න පුළුවන්. right මම දැන් ඉන්නේ home directory එකේ. මම දැන් මාරු වෙන්න ඕනේ desktop එකට. අපිට පුළුවන් home directory එකේ තියෙන files ටික files folders අරන් මේ බලා ගන්න ls කියන command එක ගහලා right ඉතින් ඔයාලට පේනවා folders කීපයක් තියෙනවා desktop document වගේ ප්‍රධාන folders ටික තියෙනවා. ඉතින් මට මාරු වෙන්න ඕනේ desktop folder එකට. desktop folder එකට මාරු වෙන ඕනේ හින්දා මම දැන් මෙතන cd කියලා ටයිප් කරනවා. change directory desktop කියලා ටයිප් කරනවා. desktop ටයිප් කරලා enter කරනවා. හරි මම දැන් ඉන්නේ desktop එකේ. දැන් මම මෙතන අලුත් folder එකක් create කරගන්න ඕනේ. ඉතින් මට පුළුවන් mkdir කියලා ටයිප් කරන්න make directory එක. ඔයගොල්ලෝ normal account එකක් නම් use කරන්නේ. normal linux account එකක් නම් use account එකක් නම් ඔයගොල්ලෝ use කරන්නේ. ඔයගොල්ලෝ සිද්ධ වෙනවා root privileges activate කරන්න. ඒගොල්ලෝ පුළුවන් එහෙම කරන්න වලට use කරන්න පුළුවන් command තමයි sudo mkdir කියලා තමයි ඒගොල්ලෝ දෙන්න ඕනේ. root privileges ගන්න ඕගොල්ලෝ admin account එකක් නෙවෙයි නම් use කරන්නේ. මම දැන් නම් මම use කරන්නේ admin account එකක්. ඉතින් මට sudo command එක දෙන්න අවශ්‍ය නැහැ root privileges ගන්න. මට කෙලින්ම පුළුවන් mkdir command එක දෙන්න. mkdir කියලා දීලා මට පුළුවන් අලුත් ෆයිල් එකක් folder එකක් create කරගන්න කැමති නමකින්. මම දෙන්නම් python කියලා. හරි අලුතෙන් ෆයිල් එකක් folder එකක් හදලා තියෙනවා. මම දැන් මේකට ls ගහලා බැලුවොතින් තියෙන item ටික ඔයාලට වෙනවා desktop html python කියලා අලුත් folder එකක් create වෙලා තිනවා. අපි මේකට බැලුවොතින් desktop එකේ ඔව් python කියලා folder එකක් create වෙලා තියෙන්නේ. හරි මම දැන් මේ folder එක ඇතුළට යන්න ඕනේ. ඉතින් මට පුළුවන් cd python කියලා දෙන්න. හරි මම දැන් ඉන්නේ python කියන folder එක ඇතුලේ. ඊට පස්සේ මට දැන් අවශ්‍ය වෙනවා අලුත් ෆයිල් එකක් create කරන්න. අලුත් python ෆයිල් එකක් create කරගන්න. ඉතින් කලින් වගේම ඔයගොල්ලෝ ඉන්නේ admin account එකක නෙමෙයි නං. administrator account එකක් නෙමෙයි නං. ඔයගොල්ලෝ දැන් මේ ඒකට නම් නෙමෙයි නං මේ log වෙලා ඉන්නේ. ඔයාලට සිද්ධ වෙනවා sudo කියන command එකත් එක්ක මම දැන් මේ type කරන command එක දෙන්න. මේ command එකේ නම තමයි touch කියලා දීලා ඔයගොල්ලෝ පුළුවන් අදාළ ඒ ෆයිල් එකේ නම දෙන්න. මම මෙතන main.py කියලා දෙන්නම්. ඔයගොල්ලෝ කැමති නමක් දෙන්න පුළුවන්. හැබැයි අර ඉස්සෙල්ලත් කිව්වා වගේ ඔයගොල්ලෝ admin account එක නෙවෙයි නම් ඉන්නේ. ඔයගොල්ලෝ සිද්ධ වෙනවා sudo touch main.py කියලා දෙන්න. ඉතින් මම දැන් ඉන්නේ admin account එකේ ඉඳලා මට root privileges ගන්න අවශ්‍යතාවයක් නැහැ. හරි මම දැන් මෙන්න දීලා enter කරනවා. හරි ෆයිල් එක ක්‍රියේට් වෙලා අවසానයි. අපි නිකන් ls ගහලා බලුවොතින් ඔව් main.py කියලා ෆයිල් එකකුත් හැදිලා තියෙන්නේ. බලමු පොඩ්ඩක් ගිහිල්ලා
හරි ෆයිල් එක ක්‍රියේට් කරලා තින මම දැන් මෙතනින්ම Visual Studio Code එක ඕපන් කරගන්නම් code space dot කියලා ගහලා right ඉතින් අපි ජලක් ගන්නවා මෙයා ලෝඩ් වෙන්න ගණන් ගන්න එපා right ඉතින් ඔයාලට පේනවා Visual Studio Code එකත් මේකම ඕපන් වෙනවා හරි අද අපි කතා කරන්නේ අලුත්ම කොටසක් වෙන loops කියන කොටස HTML වෙයි Python loops කොටස තමයි අද අපි කතා කරන්නේ. ඉතින් මොකක්ද මේ loop එකක් කියන්නේ? සරලව ඔයාලට අවශ්‍ය නම් එකම code set එකක් නැවත නැවත වාර ගණනක් run කරගන්න. ඔයාලට පුළුවන් මේ loop කියන දේ use කරන්න. දැන් උදාහරණයක් විදිහට ඔයාලට අවශ්‍ය නම් එකේ ඉඳලා 5 වෙනකන් දෙන සංඛ්‍යා ටික print කරගන්න. ඔයාලට දැනට තියෙන දැනුම මත ඔයාලට පුළුවන් print function පහක් ගාලා 1 2 3 4 5 කියලා දෙන්න. හැබැයි ඔයාලට අවශ්‍ය නැහැ එකේ ඉඳන් ලක්ෂ වෙනකන් දෙන සංඛ්‍යා ටික print කරගන්න. ලොකු ප්‍රශ්නයක් නේ. ඔයාලට සිද්ධ වෙනවා එකේ ඉඳන් ලක්ෂ වෙනකන් print function ලක්ෂයක් විතර use කරන්න. ජීවිතේට කරන්න බැරි වැඩන්නේ. කරන්න පුළුවන් ඉතින් හොඳ පණ යනවා. හැබැයි එහෙම නැතුව codes පේලි 4 5කින් ඔයාලට ඕනම සංඛ්‍යාවක් ඕනම වාර ගණන් print කරගන්න පුළුවන්. ඉතින් අන්න ඒකට අපි loops කියන කොටස use කරනවා. ඉතින් සරලව මෙන්න මේ HTML කියලා මම කියවෙන්නේ. මේ දවස් ටිකේම කර HTML කවන්නේ. අපි Python වල ප්‍රධාන වශයෙන්ම loop වර්ග කිහිපයක් තියෙනවා. අද අපි කතා කරන්නේ while loop එක ගැන. ඊට පස්සේ අපි අත ඉතින් Python වල ප්‍රධාන වශයෙන්ම තියෙනවා while loop එක සහ for loop එක කියලා. ඉතින් අද අපි කතා කරන්නේ while loop එක ගැන. ඉතින් මේ loop කොටසේ වීඩියෝස් 3-4ක් 5ක් විතර එන්න පුළුවන්. ඉතින් වීඩියෝ ගණන් ගන්න එපා. මොකද සම්පූර්ණයෙන්ම මට මේ කොටස කරන්න අවශ්‍ය වෙන හින්දා. මොකද වැදගත් කොටසක්. හරි අපි බලමු කොහොමද while loop එකක් දාගන්නේ කියලා. මුලින්ම කෝඩ් කරන්න කලින් පොඩි සෙනාරියෝ එකක් අරගෙන ඉමු. ඒ අන්නේ සෙනාරියෝ එකට අදාළව අපි කෝඩ් එක ලියමු. හිතන්න මට අවශ්‍ය නැහැ එකේ ඉඳලා 5 වෙනකන් තියෙන සංඛ්‍යා ටික print කරගන්න. අපි අන්න ඒ උදාහරණයට අනුව කෝඩ් එක ලියලා බලමු කොහොමද මේක while loop එකක් define කරන්නේ කියලා. right හරි මුලින්ම මට variable එකක් අවශ්‍ය වෙනවා. මොකද මේ variable එක මත තමයි අපි මේ loop එක run කරවන්නේ. ඉතින් අන්න ඒකට මම මුලින් variable එකක් හදාගන්නවා count කියලා. අපිට කැවිතර මම දෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. හරි count කියලා variable එකක් හදාගෙන මම දැන් මෙයාට 1 කියලා දුන්නා. හරිනේ. count එක ඔයගොල්ලන්ට x හරි y හරි ඕන එකක් දෙන්න පුළුවන්. මම දැන් ඊකට වචනයක් දුන්නා. හරිනේ. ඊට පස්සේ දැන් තමයි විශේෂ වැඩේ වෙන්නේ. දැන් තමයි අපි while loop එක හදන්නේ. while loop එක හදන්න නම් ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ බොහොම සරල දෙයක්. මුලින්ම while කියන keyword එක දෙන්න ඕනේ. while. ඊට පස්සේ space එකක් තියලා loop condition එක දෙන්න ඕනේ. මේ loop condition එක දෙන්න ඕනේ අපි මේක මොන condition එක මතද run කරවන්න ඕනේ කියලා. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට දැන් අපිට අවශ්‍ය වෙන්නේ එකේ ඉඳලා 5 වෙනකන් තියෙන සංඛ්‍යා ටික print කරගන්නනේ. අපිට පුළුවන් මේ variable එක ඇසුරෙන් කියන්න. අපිට පුළුවන් count කියන variable එකේ තියෙන value එක 5ට කුඩා හෝ සමාන වෙන තාක්කල්ම මේ loop එක run කරවන්න කියලා. මොකද මම ආයෙ කියන්න count කියන variable එකේ තියෙන value එක 5 හෝ 5ට කුඩා හෝ සමාන වෙන තාක්කල්ම run කරවන්න කියලා මට කියන්න පුළුවන්. ඉතින් අන්න ඒක තමයි condition එක. අන්නේ condition එක තමයි මෙයා මේ loop එක වාර කිහිපයක් run කරවන්නේ. හරිද? එතකොට මට පුළුවන් දැන් loop condition එක දෙන්න මෙන්න මේ විදිහට. count කියන variable එකේ දැන් තියෙන value එක 5ට කුඩා හෝ සමාන වෙන තාක්කල්ම run කරන්න කියලා මම දැන් මෙයාට කියනවා. මේක තමයි loop condition එක. right. ඊට පස්සේ මම මේ වගේ colon එකක් දෙනවා. colon එකක් අර දෙතිත කියලා කියන්නේ. colon එකක් දීලා enter කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන මේ වගේ indent එකක් වදිනවා. ඉතින් අන්නේ indent එක ඒ විදිහටම තියන්න. indent එක නම් අයින් කරන්න එපා. මොකද මේක syntax එකක්. syntax එක වැරදුනා කියන්නේ code එක වරදිනවා. ඒකින්ද මේ indent හරියටම තියන්න. right. ඊට පස්සේ මේක ඇතුළ පිළියන්න ඕනේ. මෙන්න මේ indent එක ඇතුළ පිළියන්න ඕන. වාර කිහිපයක් run කරව ගන්න ඕන code එක මොකද්ද කියලා මෙයාට දෙන්න ඕන.
දැන් වාර කිහිපයක් රන් කර ගන්න අවශ්‍යයි කියන්නේ දැන් මට ඕන එකේ ඉඳලා පහන ගන්න සංඛ්‍යා ටික print කරන්නනේ. එහෙනම් මට පුළුවන් මෙන්න මේ count කියන variable එකේ තියෙන value එක print කරන්න කියලා දෙන්න පුළුවන්. මම කරන්නේ print කියලා දෙනවා. print මට පුළුවන් count කියන variable එකේ දැන් තියෙන value එක print කරන්න කියලා කියන්න පුළුවන්. මෙහෙම දුන්න කියලා මදි. මම දැන් ඉස්සෙල්ලා කිව්වා count කියන variable එකේ තියෙන value එක පහ හෝ පහට කුඩා හෝ සමාන වෙන තාක් කල්ම රන් කරවන්න කියලා. හැබැයි අපි නිකමට බැලුවොතින් count කියන variable එකේ දැන් තියෙන value එක එකයි. ඒ කියන්නේ අපිට සිද්ධ වෙනවා මෙයාව එකේ ඉඳලා දෙකටත් දෙකේ ඉඳලා තුනටත් තුනේ ඉඳලා හතරටත් හතරේ ඉඳන් පහටත් ඔහොම අප්ඩේට් කරවන්න සිද්ධ වෙනවා. ඉතින් අන්න අප්ඩේට් කරන වැඩේට අපිට පුළුවන් ඒකට වෙනම කෝඩ් එකක් ලියන්න. අපිට පුළුවන් count කියන variable එකේ තියෙන value එක දැන් count කියන variable එකේ තියෙන value එකට එකක් එකතු කරලා අලුත් අගය හදාගන්න කියලා කියන්න පුළුවන්. මොකද කරේ count කියන variable එකේ දැන් තියෙන value එකට එකක් එකතු කරලා ඒ එන අගය ආයිම count කියන variable එකටම assign කරන්න කියලා මෙතනින් කියන්නේ. ඉතින් ඔයාලට මේ command එකම මේ code එකම තව විදිහකට ලියන්න පුළුවන්. ඔයාලට පුළුවන් මම මේක assignment operators වලදී කතා කරා equals plus mark එකත් එක්ක equal sign එක දෙන්න. ඉතින් මේක සමානයි ඔන්න ඔය command එකට. ඉතින් මේකම තමයි මේ තියෙන්නේ. අපි මේක කතා කරා මීට කලින් assignment operators වලදී. හරි අපිට මෙච්චර කරන්න තියෙන්නේ. අද බලමු පොඩ්ඩක් මෙයා run කරලා මොන වගේ output එකක් ලැබෙයිද කියලා. මම මෙයාගේ terminal එක open කරගන්නවා. හරි terminal එක open කරගෙන මම මෙයාට code එක මෙයා run කරවන්න python 3 ඊට පස්සේ මෙයාගේ නම main.py. හරි ඉතින් ඔයාලට පේනවා මේ වගේ output එකක් මට ලැබිලා තිනවා ලස්සනට 1 2 3 4 5 කියලා. හරි zoom වැඩි වුණාද මන් දන්නේ නැහැ. හරි කවන්නේ. ඒවට වෙනවා 1 2 3 4 5 කියලා ලස්සනට මේ වගේ පහළට print වෙනවා. ඉතින් මම මේ logic එක චුට්ටක් කියලා දුන්නා තිය ඔයගොල්ලන්ට. ඔන්න බලන්න. හරි. මුලින්ම කමෙන්ට් දෙකක් දාගන්න. ඒක වැඩි ලීසි. right. මුලින්ම count කියන variable එකේ දැන් තියෙන value එක එකයිනේ. හරි. එකයි. ප්‍රශ්න නැහැ. ඔන්න දැන් මෙතෙන්ට ආවා. count කියන variable එකේ දැන් තියෙන value එක පහට කුඩා හෝ සමාන වෙනවද කියලා බලනවා. ඔව් කුඩා වෙනවනේ. ඒකින්ද මෙයා මේ loop එක ඇතුළට එනවා. ඇවිල්ලා මෙයා ඒ අදාළ count කියන variable එකේ දැන් තියෙන value එක print කරනවා. මේක print වෙනවා. ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ වුණාද මෙතෙන්දී දැන් count කියන variable එකේ දැන් තියෙන value එකට එකක් එකතු කරලා එයාව update කරවන්න කියලා තියෙනවා. එතකොට count කියන variable එකේ දැන් තියෙන value එක 2යි. හරි. ඔන්න දැන් මෙතෙන්ට එනවා. 2 කුඩා හෝ සමානද බලනවා 5ට වඩා. ඔව් සමාන වෙනවනේ. ඒකින්ද මෙයා 2ක් print කරනවා. හරි. ඔන්න දැන් මෙතෙන්දී count කියන variable එකේ තියෙන value එක 3ක් වෙනවා. මෙතෙන්ට අවිල බලනවා 3 5ට වඩා කුඩා හෝ සමානද කියලා. ඔව් ඒක true. ඒකින්ද මෙයා 3ක් print කරනවා. ඊට පස්සේ මෙතෙන්ට අවිලා එයාව update කරනවා count කියන variable එකේ දැන් තියෙන value එක 4ක් වෙනවා. හරි. ඔන්න දැන් 4 කුඩා හෝ සමානද බලනවා 5ට වඩා. ඔව් ඒක true වෙනවා. ඒකින්ද මෙයා 4ක් print කරනවා. හරි. ඔන්න දැන් මෙතෙන්ට අවිලා count කියන variable එකේ දැන් තියෙන value එකට එකක් එකතු කළා අලුත් අගය හදුනා 5යි කියලා. හරි. ඔන්න දැන් මෙතෙන්දී count කියන variable එකේ තියෙන value එක ඒ කියන්නේ 5 කුඩා හෝ සමානද බලනවා 5ට. ඔව් කුඩා නැති වුණාට සමාන වෙනවා. ඒක හින්දා මෙයා true වෙන හින්දා loop එක ඇතුළට එනවා. ප්‍රශ්නයක් නැතුව. මෙයා 5ක් print කරනවා. right. ඔන්න දැන් මෙයා update කරනවා. 5ට එකක් එකතු කරනවා. එතකොට දැන් count ළඟ තියෙන්නේ 6. හරි. ඔන්න දැන් මෙතෙන්ට එනවා. 6 කුඩා හෝ සමානද බලනවා 5ට වඩා. කුඩා වෙන්නේ නැහැ සමාන වෙන්නේ නැහැ. ඒකින්ද මෙයා මේ loop එකෙන් එළියට පනිනවා. එළියට පනිනවා කියන්නේ මේ code එක end වෙනවා. ඔයාලට පොඩ්ඩක් සැකයි වගේ නම් ඔයාලට පුළුවන්
print කරලා බලන්න. දැන් count කියන variable එකේ තියෙන value එක. හරි. right. කවන්නේ. මම මෙහෙම කරගන්න. පොඩි ස්පේස් එකකුත් තියාගන්නම් මෙතෙන්දී. නැත්නම් වලට පැහැදිලි නැති වෙනවා. හරි. ඔන්න දැන් මම මෙයා run කරනවා. clear. කියලා ගහලා මම දැන් මෙයා clear කරගන්නම්. ඊට පස්සේ python 3.py හරි. ඔයාලට පේනවා එකේ ඉඳන් 5 වෙනකන් දින සංඛ්‍යා ටික සාමාන්‍ය විදිහට print වෙනවා. 1 2 3 4 5 කියලා print වෙනවා. ඊට පහලින් ස්පේස් එකක් ඇතුව print වෙනවා 6 කියලා. මේ 6 කියන්නේ දැන් count ළඟ තියෙන value එක. ඉතින් මම හිතනවා මේ කතාව තේරෙන්නේ නැති කියලා. පොඩ්ඩක් logical දෙයක්. ඔයගොල්ලන්ට පොඩ්ඩක් හිතන්න වෙනවා මේ මොකද්ද වුනේ කියලා. ඔකට වෙනම සුඩු code එක නැත්නම් flow chart එක ලියලා බලන්න පුළුවන් කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. ඒ වගේම ඔයගොල්ලෝ මේවා practically try කරලා බලන්න පුළුවන්. code එක type කරලා run කරලා බලන්න පුළුවන්. ඒ වගේම මේ විදිහට values මාරු කරලා බලන්න කොහොමද මේක වෙන්නේ කියලා. අපි ඊළඟ වීඩියෝ කතා කරන්නේත් loop ගැනම තමයි, while loop එක ගැනම තමයි. right ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක තේරෙන්නේ කියලා ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් උදව් කරන්නම්. ඒ වගේම ඔයාලට තව පොඩි announcement එකක් දෙන්න දෙනවා. අපි Q&A එකක් කරනවා තව සතියකින් විතර. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට තියෙන ප්‍රශ්න ඒ Q&A එකකින් අහලා බලන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඒ හින්දා මම අපේ channel එකේ community post එකක් දාලා දෙනවා. ඔයාලට පුළුවන් ඒකට ගිහින් බලන්න. ඒකේ comment එකක් විදිහට ඔයාලට තියෙන ප්‍රශ්න අහන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් program ප්‍රශ්නයක් හරි නැත්නම් web developing ප්‍රශ්නයක් හරි ඒකේ ප්‍රශ්නයක් අහන්න නැත්නම් PC එක සම්බන්ධ ප්‍රශ්න තිරණ ඒක අහන්න පුළුවන්. එහෙම නැත්නම් මංගෙන් ප්‍රශ්න තිරණ වලට අහන්න පුළුවන්. ඊට පස්සේ channel එක සම්බන්ධ ප්‍රශ්නයක් මේ ඕන දෙයක් අහන්න ප්‍රශ්නයක් නැහැ. අපි ඒවා Q&A එකේදී කතා කරමු. ඊට පස්සේ දෙන්න දෙවෙනි announcement එක තමයි ඔයගොල්ලෝ දැනගන්න අවශ්‍යයි නම් මම දැන් මේ use කරන OS එක ගැන මේක use කරන්නේ කොහොමද මේක මොන වගේ OS එකක්ද කියලා දැනගන්න අවශ්‍යයි නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් සැලකිය යුතු කමෙන්ට් ගානක් එකතු වුණාට පස්සේ මම අනිවාර්යෙන්ම මේ OS එක ගැන වෙනම වීඩියෝ එකක් කරන්නම්. කොහොමද install කරන තැන ඉඳලම මේක use කරන තැන වෙනකම්ම මම වීඩියෝස් කීපයක් අරන් එන්නම්. හොඳයි ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක තේරෙන්නේ කියලා ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් දාන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් වීඩියෝස් ගැන share කරන්න. channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.